Go into all the world and preach the gospel to all creation. යන්න සකල සත්වයා හට සුභාස්ත දේශනා කරන්න. ස්වාමින් වහන්සේ අද අපිට කතා කරන්නේ උන්වහන්සේව ගෙනියන්න. උන්වහන්සේව ගෙනියන්න අපි ශක්තිමත් වෙන්නට ඕන. Some of us are so foolish. They question God's word and believe every other nonsense. සමහර අය මුළු ලෝකෙම තියෙන දේවල් විශ්වාස කරනවා. දෙවියන් වහන්සේගේ වචනේ අවිශ්වාස කරනවා. Learn from the word of God. දේව වචනයෙන් ඉගෙන ගන්න. When learn with faith, you have confidence. ඔබ විශ්වාසයත් එක්ක ඉගෙන ගනිද්දි ඔබට ශක්තිය, ආත්ම ශක්තිය ගොඩ නැගෙනවා. මේ ලෝකයෙන් ඔබ ඉගෙන ගනිද්දි ඉගෙන ගන්න අවශ්‍යයි. හැබැයි එයට පමණක් සීමා වුණොත් මොකද වෙන්නේ? ඔබ ස්ථිරත්වයක් නැති, ඒ වගේම සැකය තුල ජීවත් වෙන පුද්ගලයෙක් වෙනවා. දේව වචනයත් එක්ක මේ ලෝකය දිහා බලද්දි ඔබ ශක්තිමත් පුද්ගලයෙක් වෙනවා. සොලවන්න බැරි පුද්ගලයෙක් වෙනවා. මේ ලෝකයට ආශිර්වාදයක් වෙනවා. ජේසු පිහිටයි.